දහසක් නෙත් ව්‍යාපෘතිය සියලු සම්බන්ධීකරණ වැඩ කටයුතු කරන්නේ ඩොක්ටර් ලෙෂාන්ති. මේ මොහොතේ එතුමිය ඉන්නවා මාත් එක්ක. මට හිතෙනවා මේ ප්‍රොජෙක්ට් එක ගැන කතා කරන්න දැනගන්න සුදුසුම කෙනා මෙතුමිය කියලා. මේ වෙනකොටත් මේ ප්‍රොජෙක්ට් එක මං හිතන්නේ ඉතාමත්ම සාර්ථකව කෙරීගෙන යනවා. අපි කැමති දැන් මේ මොහොතේ ප්‍රෝග්‍රස් එක කොයි වගේද කියලා දැනගන්න. Thank you ආශා මාව සම්බන්ධ කරගත්තට. අද හරිම සතුටු දවසක් මට, මොකද මේ අපේ දහසක් නෙත් ප්‍රොජෙක්ට් එකේ පළවෙනි ෆන්ඩ් රේසිං ඉවෙන්ට් එක අද. මේක මාත්‍රා කියන්නේ ගොඩාක් පිරිසක් ඇවිල්ලා ඉන්නවා. ඉතින් අපි හිතනවා ගොඩාක් අපිට ඩොනේෂන්ස් හම්බ වෙයි කියලා මේ කැටරැක්ට් සර්ජරිස් 1000ක් කරගන්න. දැනටම අපි පටන්ගෙන තියෙන්නේ කරන්න රාගම ටීචින් හොස්පිටල් එකේ ලංකාවේ දැන් අපි 18ක් විතර කරලා තියෙනවා. ඉදිරියට මේ ඉවෙන්ට් එකෙන් පස්සේ අපි ඉතුරු 18 ලං වෙන්න කරන්න තමයි අපේ බලාපොරොත්තුව තියෙන්නේ.